සිද්ධාර්ථලා වගේ පිරිමි හම්බෙන්නේ යශෝධරාලා වගේ බිරින්දෑවරුන්ට. යශෝධරාලා වගේ බිරින්දෑවරු හම්බෙන්නේ කාටද? සිද්ධාර්ථලා වගේ පිරිමින්ට. ඔය හැන්දෑවට අර මේ පැතිවල බොන්නේ නැති හින්දා ගැටලුවක් නෑ. ඔය කෙලලා ඉන්නකොට යශෝධරාලා වගේ බිරින්දෑවරු හම්බ නෑ. මතක තියාගන්න. සසර ගනුදෙනුව එකට කරන්න ඕන එක. ඒකට හොඳ ප්‍රාර්ථනා තියෙන්න ඕන. මම යෝජනා කරනවා මේ අම්මලාට තාත්තලාට අද ඉඳන් හෙට ඉඳන් මේක ගෙදරින් පටන් ගමු. අපේ අවුරුදු 18 20 පැනපු දරුවන්ට අප්පිරිය වෙලා ඉන්න දෙමව්පියෝ. ඇයි ඒ? ඔය සමහර අම්මලා කියනව නේද තොපි හැදුවට වඩා හොඳයි කියලා. එහෙම කියනව නේද? සංසාරේ කවදාවත් එහෙම කියන්න එපා. ලෙයින් මසින් ජාත කරපු දරුවෙකුට කොහොමද කුණුහරුපෙන් බනින්නේ? මේ පැතිවල නම් බයින් නැතුව ඇති. නෑ, බොහෝ පැතිවල බයිනවා, ඒකයි මං කියන්නේ. කාටද? මේ තමන්ගේ දරුවන්ට කුණුහරුපෙන් බයිනවා. කවුද බයින්නේ? දෙමව්පියෝ. කවදාවත් එහෙම බයින්න එපා. ජීවිතේ පුරුදු වෙන්න ඕන අම්මයි තාත්තයි දරුවෝ ටිකයි එක්ක 4-5 දෙනා ඉන්නේ ගෙදර ඉන්නේ. ඕ ගනුදෙනුව බේරගන්න බැරුව නෙමෙයි.